Hi lovelies! අද මම Viana brand එකකින් popular product එකක් ගැන තමයි review කරන්න යන්නේ. මේ product එක මොන සමටද ගැලපෙන්නේ? මේ product එකේ key ingredients මොනවාද? කොච්චර කාලෙකින් results ලැබෙනවද? ඇත්තටම results තියෙනවද? මේ ඔක්කොමට පිළිතුරු ලබා ගන්න මාත් එක්ක දිගටම රැඳී සිටින මේ වීඩියෝ එකේ අවසානයේ දක්වා. නැවත වතාවක් ඔයාලා ඔක්කොමලාව ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. අද මම review කරන්න යන්නේ Viana Beaute Enhance My Fairness Night Cream එක. මේ cream එක මම මිලදී ගත්තේ ඒගොල්ලන්ගේ official website එකෙන්. මිලිලීටර් 50 රුපියල් 2300ක් වුණා. එතකොට අපි බලමු මේ cream එකේ main key ingredients මොනවාද කියලා. alpha arbutin, වයස් ලප, කුරුලෑ කැලල් සහ සමේ රතු පෑය අඩු කරાવી. tyrosine සහ melanin මට්ටම් අඩු කිරීම සහ අඳුරු පැල්ලම් අඩු කර වඩාත් ඒකාකාර පෙනුමක් ලබා ගන්න පුළුවන් වෙයි. Vitamin B3 niacinamide form එකෙන් සමේ වයස්ගත වීමේ පෙනුම අඩු කරනවා. ඒ වගේම මතු පිට සමේ පෑය ඇති කර සුමුදු කිරීමට උපකාරී වේ. jojoba oil වල ඇති vitamin E සහ B සමේ අලුත් වැඩියා කිරීමට සහ හානි වීමේ වළක්වීමට උපකාරී වේ. ඒ අතර සමේ මෘදුභාවය වැඩි දියුණු කරાવી. මේ product එක paraben free, alcohol free, cruelty free සහ vegan. ඉතින් මේක 100%ක්ම safe and genuine fairness active පාවිච්චි කරලා තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ ස්විට්සර්ලන්තේ. මේක for all skin type නිසා ඕනෑම සමකට ආලේප කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. මට තියෙන්නේ ඔයිලි සහ ඉක්මනින්ම කුරුලෑ ඇති වෙන සමක්. ඒත් ගැටලුවක් ඇති වුණේ නැහැ. මේ Fairness Night Cream එක ඔයගලන්ට පේනවා ඇති. මේක gel formula එකක් නිසා සමට ඉක්මනින්ම උරා ගන්නවා. මම මේක use කරලා මාසෙකින් හොඳ results දැක්කා. මම තවමත් මේක මගේ night time skin care routine එකේ පාවිච්චි කරගෙන ඉන්න ගමන් මගේ pimples marks සහ අවුවේ පිච්චිච්ච marks ගොඩාක් දුරට අඩු වුණා. මම මේ night cream එකත් එක්ක dark spot remove cream එකත් use කරනවා. ඒ cream එකේ වැඩි විස්තර දැනගන්න මම කරපු detail review video එක බලන්න. මම මේ cream එක use කරන්නේ රාත්‍රී කාලේ නිින්දට යන්න කලින් මූණ හොඳින් සෝදා dark spot remove cream එක apply කරලා විනාඩි 2-3කට පස්සේ මේ cream එක ආලේප කරගන්න. මාසයක් දිගටම පාවිච්චි කරලා හොඳ results ලබා ගන්න පුළුවන්. මේ cream එකෙන් ඉක්මනින්ම skin whitening නම් වෙන්නේ නැහැ. ඒත් හොඳ skin treatment එකක් වගේ සමට අවශ්‍ය පෝෂණය ලබා ගන්න පුළුවන්. ඔයගලන්ව try කරලා එනම් මාත් එක්ක බෙදා ගන්න ඔයගලන්ගේ ideas. මගේ videos කැමති නම් Beauty by Ray channel එකට subscribe කරලා මගේ channel එක support කරන්න, like කරන්න and share කරන්නත් අමතක කරන්න එපා. එනම් නැවත හමු වෙමු. Bye.